හරි අද සාදරයෙන් පිළිගන්නවා ආව බිස්නස් පොඩ්ඩ අපේ YouTube channel එකට. ඉතින් අදත් කියලා දෙන්නේ සුපිරි බිස්නස් එකක් වෙනද වගේම ඊට කලින් කියන්න ඕන ඔයා තාමත් මම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. මොකද මම ඉස්සරට දාන්න හදන වීඩියෝ ඔයා කරන්න හිතන් ඉන්න බිස්නස් එක වෙන්න පුළුවන්. නැත්නම් ඔයාට හිතෙන සහ ඔයාට මේ වීඩියෝ එක සැටිස් වෙන්න පුළුවන්. ඒ නිසා මම subscribe කරලා තියාගන්න. හරි අද කියලා දෙන්නේ කොහොමද ගෙදර පැල හදලා පැල තවානකට විකුණ ගන්න කියලා. සරලවම කිව්වොත් මේක හරීම ලේසි. ඔයාට මේ පැල විදියට ගොඩක් පැල තවන් වලින් ඉල්ලන්නේ කෝමාරිකා වගේ පැල. සාමාන්‍යයෙන් කෝමාරිකා, ඒ වගේම කහ, ඒ වගේ ඕනම පැලයක් ඔයාට දැන් විකිනේ කියලා හිතෙන, يعني අඹ නම් එහෙම ඔයාට ඕන දෙයක් විකුණන්න පුළුවන් මේ විදියට. මම නම් කියන්නේ එක පැලයක් ගන්න. ඒ කියන්නේ එක වර්ගයක් ගන්න. හරිද? දැන් සාමාන්‍යයෙන් මම කරන්නේ කෝමාරිකා. හරිද? කෝමාරිකා පැල ඒ කියන්නේ ලොකු ගස් බිම හිටුවට පස්සේ දැන් ඉන්න පැටව හැදෙනවා. ඒ පැටව ගලවන්න තමයි ඒකේ පැටව හැදෙන්නේ. ඉතින් සාමාන්‍ය ලොකු පැලයකින් කෝමාරිකා පැටව 50ක් 100ක් විතර ගන්න පුළුවන්. ඉතින් එතනම ඔයාලා පොඩි පැල 100යි. ඉතින් සාමාන්‍යයෙන් ඒ පැල හදලා ඉවරලා පැකට් කරලා ඉවරලා තියලා ඒ පැලේ මුල් ඇදලා හයලා යම් තාක් දුරකට සාර්ථකව ආවට පස්සේ ඔයා පැල 50ක් විතර හදලා ඒ 50ම එකපාර විකුණලා දාන්න පුළුවන් ඔයාට. ඒ කියන්නේ සාමාන්‍ය කෝමාරිකා පැලය රුපියල් 50ක් වගේ වෙන්නේ. ඔයා පැල 50ම එකපාර විකුණලා කෑෂ් කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේකට කොහොමද පැල තවන තෝරගන්නේ කියලා කල්පනා කරනවා ඇති. ඔයා කල්පනා කරලා බලන්න ඔයාගේ ගෙවල් පැත්තේ තියෙන පැල තවන් තියෙයිද? ඒවත් එක්ක කතා කරලා ඔයාට මේ වැඩේ කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ කුෂිකර්මයට සම්බන්ධ මොකක් හරි ආයතනයක් ඕගොල්ලෝම පැත්තේ තියෙද? ඒ ආයතනයත් එක්ක කතා කරලා කොන්ට්‍රැක්ට් කරගන්න පුළුවන්. එහෙම මේ වැඩේ කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයා බෝඩ් එකක් ගහන්න ඔයාගේ වැටේ හරි ගේට්ටුවේ හරි කොහේ හරි මෙහෙම කෝමාරිකා පැල විකිණීම වල තිබේ. ඊට පස්සේ ඔයා සෝෂල් මීඩියා වල Facebook එකේ එහෙම දාන්න කෝමාරිකා පැල විකිණීමට තිබේ පැලයක් මෙච්චරයි එහෙම කියලා විස්තරයක් දාන්න. මම හිතනවා වැඩේ සාර්ථක කරගන්න පුළුවන් වෙයි කියලා සහ සුපිරිම බිස්නස් එකක් මාත් කරලා. ඉතින් අදට එච්චරයි. මම තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. මොකද මම ඉස්සරහට දාන වීඩියෝ වලට වැදගත් වෙන්න නිසා ඔයා කරන්න හිතගෙන බිස්නස් එක වෙන්න පුළුවන්. එහෙනම් කට්ටියටම බුස්සරණයි ජය වේවා.